ජීවිතයේ නොයෙක් සතුටු අවස්ථා අපිට මුණගැහෙනවා පෞද්ගලිකව අපේ ජීවිතවල. කර්කශ කාලයක වුණත් එවැනි සොඳුරු තත්පර අපේ ජීවිතයේ ගෙවී යනවා ඇතැම් මොහොතක අපි නොසිතූ විදියට. මට අද එවැනි දවසක් සජීවිත වෙතින් රාත්‍රියේ ඔබත් එක්ක ගත කරන්නට ලැබෙන මේ සොඳුරු තත්පර මත එතුමන්ගේ ජීවන අත්දැකීම් තියන්නට ලැබීමම මහා භාග්‍යයක් මට. ඔහු වීරෙක් ඔබට වගේම මාධ්‍යවේදිනියක වන මටත්. සහ පෞද්ගලිකව මම කැමතිම ගීතයේ ගේ පදවල අයිතිකරු. අඳුරු ලලා සෙංකඩගල වැස්සේ දියදහරා පාටයි දේ දුන්නේ. ඒ එතුමන්ගේ හදවත දිගේ ගලාගෙනාව එක ලස්සන වචන පේලයක් විතරයි. නම කියූ සැනින් මුළු ලංකාවම දන්න ලූෂන් බුලත් සිංහල මහත්මයයි අද දවසේ සජීවිත ඇසුරේ අපිත් එක්ක ජීවිතය ගත කරන්නට එන්නේ. ආයු බොහෝ වේවා ඔබතුමන්ට. ඉතින් අද කුමටද මා කතා කරන්නේ? ඔබතුමා මෙතැන ඉන්දෙද්දි ලස්සනට හිනාවෙවි. මතකය අතීතයට අරංගියොත් ඔබතුමාගේ මතකයට මුලින්ම එන්නේ කොතැනද, කවුරුද? මගේ මතකයේ මුලින්ම මට මතක් වෙන්නේ මගේ අම්මා. එයා තමයි අපිට ජීවිතය කියා දුන්නේ, ආදරය කියා දුන්නේ. එයාව විකල්පයක් හම් වෙන්නේ. ඉතින් මගේ ජීවිතේ මට වඩාත් සමීප අම්මා, ඊළඟට තාත්තා, ඊළඟට මගේ ජීවිතේ වඩාත් සමීපම තැනත්තා ඔය විස්මුණ ගලවන්න කියන නාට්‍ය මම මගේ පොත පිරිනමල තියෙන තැනත්තා. එතුමා මට මුණ ගැහෙන්නේ 1963. මම ඉස්සෙල්ලම රජයේ සේවයට ගිය අවස්ථාවේ. මම රජයේ සේවයට යන්නේ රජයේ ලිපිකරු වෙක් හැටියට විභාගය සමත් වෙලා. ඒ පළමු පත්වීම මට ලැබෙන්නේ නුවරඑළියට දිස්ත්‍රික් කෘෂිකර්ම ව්‍යාප්ති කාර්යාලයට. මම ඒ යනකොට මට විශ්වවිද්‍යාලයට යන්න වරම් ලැබිලා තිබුණත් මගේ තාත්තා මට කියලා තිබුණේ, පුතේ මට උඹට උගන්වන්න සල්ලි නැහැ, ඒකෙන්ද රස්සාවක් කරලා ඉගෙන ගනින් කියලා. ඒ අනුව තමයි මම ওই ලිපිකාර වෘත්තියට ගිහිල්ලා. එතකොට මම මේ විශ්වවිද්‍යාලේ බාහිර ශිෂ්‍යෙක් හැටියට ලියාපදිංචි වෙනවා පේරාදෙණි. මොකද මට රස්සාවයි මේකයි දෙකම එක වතාවේ අවුරුද්දේ වගේ ලැබෙන්නේ. මම තෝරගන්නේ රස්සාව. ඒ ගිහිල්ලා මම නුවරඑළියේ ඉඳන් ලොකු උත්සාහයක් දැරුවා. හැම දෙනා ගාවටම දෙපා නැමදලා ගිහිල්ලා ඉල්ලා හිටියා පේරාදෙණි කෘෂිකර්ම ප්‍රධාන කාර්යාලයට මාරුවීම. එතකොට මට විශ්වවිද්‍යාලය ඉගෙන ගන්න පුළුවන් හින්දා එතන ඉඳන් බාහිර ශිෂ්‍යෙක් හැටියට. නමුත් කිසි කෙනෙක් මට සවන් දුන්නේ. ඒ වෙනුවට මාව නුවරඑළියෙන් අඹේවල සත්ව ගොවිපලට මාරු කළා. ඒ රජයේ සේවේ. මං ඉල්ලා හිටියේ පේරාදෙණියට මාව දැම්මේ අඹේවල. ඒක හරියට අර කබලෙන් ලිපට වැටුණා වගේ. නමුත් එතෙන්ට යනකොට ඒ අඹේවල ගොවිපලේ එක ලිපිකාර තනතුරයි තියෙන්නේ. එයා ඔක්කොම කරන්න ඕනේ එතන වැඩ. එතකොට අනිත් සියලු දෙනාම මේ කෘෂිකර්ම නිලධාරීන් ගොවිපල කළම කළමනාකාරතුමා තමයි වේලුපිල්ලේ ආරුමුග. ඒ නම කිව්ව වෙලාවේ මම ඔබතුමාගේ වෙස්මූන ගලවන්න කෘතියේ පිදුම කියවන්න. ඔබේ වචන හරි රහයිනේ. ඔබතුමා මෙහෙමයි ලියලා තියෙන්නේ, ඔබේ වර්ගයට අයත් නොවේ දැයි කියා වර්ගවාදී ඇසකින් අනිකා දෙස නොබලමින් සියල්ලෝ මිනිස් වර්ගයට අයත් වෙති අදහන උතුම් දහමක ඔබ පිහිටා සිටියේය. ඒ නිසා ඔබේම දරුවෙකුසේ සලකා මගේ අනාගත මං පෙත විවර කර ගනු පිණිස රාජකාරියේදී ඔබ හට සිදුවන අපමණ දුෂ්කරතා අබැටක් තරමට නොතකමින් සියලු වගකීම් ඔබ පිටම පවරා ගනිමින් මගේ ජීවිත ගමනට ආශිර්වාද කළේ ඔබය. රාජ්‍ය සේවයේදී මට හමු වූ ඒ උතුම් මිනිසා වූ ඔබ නොවන්නට අද
ලූෂන් බුලත් සිංහල නමින් කෙනෙක් නැත. මගේ දෙමව්පියන් නමදින බැති සිතින්ම මම ඔබ නමදිමි. 1964 අඹේවැල සත්ව ගොවිපලේ කළඹනාකාර තුමා වූ වේලුපිල්ලේ ආරුමුගම් නම් ඒ මානව භක්තිපූර්ණ මිනිසානෙනි. මගේ හෘද සාක්ෂියේ නිර්මාණය ඔබ හට පූජා කරමි. පූජා වේවා. ලූෂන් බුලත් සිංහල. මෙයයි ඒ පිදුම. ඒ පිදුම අදට හුඟක් ගැලපෙනවා කියලා මට හිතෙනවා. ලූෂන් බුලත් සිංහල මහත්මයා, මේ වර්ගවාදය වෙනුවෙන් එකිනෙකා කතා කරගන්න, ඇඟිල්ල දික් කරගන්න කාලයක්. අපේ කතාව යන්නේ වෙන අතකට. ඒත් මම ඔබ වැනි පරිපූර්ණ මිනිසකු හමු වූ මේ මොහොතේ ඒ ගැනත් ඔබෙන් අහනවා. මොහු දමිළ ජාතිකයෙක්. මම දකින්නේ ඒක අපි නූතන ලෝකයට අවතීර්ණ නොවූ ජාතියක්. අපි තාම ජීවත් වෙන්නේ වැඩවසම් මූලයන් ඒ විදිහටම ස්ථාපිත වූ සමාජයක. නමුත් අපි කියනවා අපි ප්‍රජාතන්ත්‍රවාදී රටක ජීවත් වෙනවා කියලා. වැඩවසම් මූලයන් තදබලව ක්‍රියාත්මක වෙන රටක ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රියාත්මක වෙන්නේ. ඒ නිසා තමයි මිනිසුන් අතර මේ තරම් බෙදීම ඇති වෙලා තියෙන්නේ. වැඩවසම් මූලයන් වල ප්‍රධානම දෙයක් තමයි කුලය. ඉතාම තදි අපේ සමාජයේ කුලය කටයුතු කරනවා. නමුත් රහස ඒක එලිපිට ඉන්නේ. ඉතින් මම දකින්නේ සිංහල දෙමළ මුස්ලිම් කියන වර්ග නෙමෙයි මේ බෙහෙදේ. මනුෂ්‍යත්වය අදහා ගන්නට පුළුවන්, ඒක තේරුම් ගන්නට පුළුවන්, ඥාන කෝෂයක් ගොඩනගන්න පුළුවන් අධ්‍යාපන ක්‍රමයක් අපේ සමාජයේ නැතිකම. අපේ මේ බෙහෙදයන් වල මූලය තියෙන්නේ එතන. අපිට අධ්‍යාපන ක්‍රමයෙන් පුළුවන් මේක නැති කරන්න. නමුත් අර වැඩවසම් මූලයන් හැමතිස්සෙම උදව් කරන්නේ ප්‍රභූත්වය අනිත් අයගෙන් වෙන් කරලා පෙන්නන්න. මේ ප්‍රභූත්වය නිසා අපේ රටේ පරණ කාලේ ඒ ප්‍රභූ දරුවන් වෙනුවෙන් වෙනම ඉස්කෝල හැදුණා. ඒකෙත් පිරිමිසින් ගෑනු කියලා දෙකක් හැදුණා. නමුත් ලෝකයේ පිරිමි ගෑනු කියලා බෙහෙදය තමයි අනිත් සියලු බෙහෙදයන්ට මුලාදන්. මම හිතන්නේ අපි ඒ බෙහෙදයන් සම්පූර්ණයෙන්ම දුරලා ගොඩ නැගුණොත් ස්ත්‍රී පුරුෂ කතෝලික බෞද්ධ හින්දු මුස්ලිම් මේවා නැතුව එක ඉස්කෝලක සියලු දෙනා ඉගෙන ගන්න ජාතියක් හදාගන්න අපිට පුළුවන් නම් අපිට කවදාවත් මේ වගේ මේ අනිත් එකා ගැන සැකින් බලන්න ඕනේ නැහැ. මොකද මම මගේ පුංචි කාලේ එතකොට නිදහස දීලා අවුරුද්දක්වත් නැහැ මම ඉස්කෝලෙට යනකොට මගේ ඉස්කෝලේ බෞද්ධ පාසලක් රත්මලාන. ඒ බෞද්ධ පාසලේ මගේ පන්තියේ දෙමළ දරුවෝ හිටියා, මුස්ලිම් දරුවෝ හිටියා. අපිට ඒගොල්ලෝ වෙනසක් වෙලා අපේ උන්නේ. මම දකින්නේ අපිට මේ හැම දෙයකටම මිනිස්සු ඇඟිල්ල දික් කරනවානේ මේ සුද්ධොයි අපි උභේද කළේ කියලා. නෑ, සුද්ධො නෙමෙයි අපි උභේද කළේ. ඉතින් එතනින් ආයෙත් අපි අතැනට යමු. ඒ යන්නේ අර ඉතාම සුන්දර දමිළ මහත්මයා ලූෂන් බුලත් සිංහල නැමැති චරිතයට දලුලා වැඩෙන්නට හැදූ ඉඩ ප්‍රමාණය දැන් ඔබ උස්මහත් වෙනවා. එතකොට ඒ අවධියේහි ඔබතුමාට සිහිනයක් තිබුණා නම් ඒ කවුරුන් වෙන්නද? මගේ ඉතිහාසයේ දිහා බැලුවම මගේ පුංචි කාලේ ඉඳන් මට සිහින ගොඩක් තිබුණා. එක සිහිනයක් නෙමෙයි. ඒ සිහින බොහෝ සිහින මා ඉදිරියේම කඩා වැටිච්ච සිහින. නමුත් මම ඒ කඩා වැටුණා කියලා ඒකට විකල්පයක් තෝරගත්තා මිසක් ඒක පස්සේ කනගාටුවටපත් වුණේ නැහැ. මම ඉස්සෙල්ලම සිහින දැක්කේ චිත්‍ර ශිල්පියෙක් වෙන්න. මං පාසල් යන අවදී රත්මලානි මං SSC විභාගෙට චිත්‍ර ශිල්පයට විශිෂ්ට සම්මානයක් ලැබුවා. ඒකම මං ඒ කාලේ මගේ තව මිත්‍රයෙක් හිටියා සිරිපාල කියලා. අපි දෙන්නම පරම ධම්මචේතිය පිරිවෙනේ විපුලසාර හාමුදුරන්ගේ චිත්‍රපන්තිය බලන්න යනවා. ඒ හාමුදුරන් උගන්වනවා බලාගෙන ඉන්නවා ගිහිල්ලා. පස්සේ මගේ මිත්‍රයා එක්ක කතා කරලා හාමුදුරුවෝ අපිටත් පොඩ්ඩක් චිත්‍ර කර්මය ඉගෙන ගන්න උදව් කළා. ඉතින් මං SSC පාස් වෙච්ච හැටියෙම මං ඇතුල් වුණේ විභාගෙට ගිහිල්ලා රජයේ ලලිත කලායතනයට චිත්‍ර ශිල්පේ හදාරන්න.
නමුත් මාසේ දෙක යනකොට මගේ තාත්තමට කිව්ව පුතේ ඔබ තෝරගෙන තියෙන්නේ මට දරා ගන්න පුළුවන් විෂයපතයක් නෙමෙයි. ඒකින්ද උඹ ආපහු ඉස්කෝලේ ඵලයන් මේ මට මේකට වියදම් කරන්න බැහැ කියලා. මොකද පස්සෙන් මටත් තේරුණා චිත්‍ර ශිල්පය හදාරන්න ඕනේ හොඳට සල්ලි භාගේ තියන අය මිසක් දුප්පත් අය නෙමෙයි කියලා. ඉතින් ඒක මොකද ඒ තරමට ඒකට වියදම් යනවා. පස්සේ ඉතින් මං අපේ ගුරුවරුත් එපා කියද්දි මං ඒ අධ්‍යාපනය අත්හැරලා නැවත උසස් අධ්‍යාපනයට ගියා. දෙහිවල මධ්‍ය මහාවිද්‍යාලයට HSC කරන්න, කියන්නේ අද උසස් පෙළ. ඒ ගිහිල්ලා තමයි එතන ඉගෙන ගත්තේ. ඊට පස්සේ අර චිත්‍ර ශිල්පයේ එහෙම පිළිම අත්හැරලා දායවා. ඉතින් ඒ එක්කම මං මියුසික් වලටත් කැමති. මගේ තාම ප්‍රියතම වාදන භාණ්ඩය බටනලාව. ඒකත් මං ඉගෙන ගත්තා වරින් වර එක ගුරු වරුන් යටතේ. ඉතින් ඒ තුලින් චිත්‍ර ශිල්පය, සංගීතය හැම දේ ගැනම මට පොඩි ආසාවක් වගේම මට හැකියාවකුත් තිබුණා. නමුත් ඒවා දියුණු පියුණු කරගන්න මට බාහිරව පිහිටක් ලැබුණේ නැහැ. ඒකින්ද මං හිතුවා පුළුවන් නම් මං අඩු ගානේ විශ්වවිද්‍යාලයක කථිකාචාර්යවරයෙක්වත් වෙනවා කියලා. ඉගෙන ගන්න ඕන වුණේ එහෙම බලාපොරොත්තුවක් ඇතු. නමුත් ඒකත් එක්තරා දුරකට යනකොට විවිධ හේතුන් නිසා යන්තම් උපාධිය අරගෙන බේරුණා. කොහොමනත් ඔබේ සිහින, ඒ කඩා වැටුණු සිහින වෙනුවට තෝරාගත්ත විකල්ප සිහින නිසා ජාතියක් හැටියට අපි අද හරි වාසනාවන්ත වෙලා තියෙන ඔබ වැනි විශිෂ්ට ගණයේ කලාකරුවෙකු, විවිධ පැතිගඩ හරහා අපිව සනසවන කලාකරුවෙකු අපේ රටට අයිති වෙලා තියෙනවා. ඔබතුමාගේ ජීවිතයේ ස්වර්ණමය අවධිය හැටියට ඔබ සැලකන්නේ ජීවිතයේ කොයි කාලයේද? මම හිතන්නේ ස්වර්ණමය අවධිය තමයි ඉතින් අපේ යෞවන අවධිය, තරුණ කාලේ. ඒක තමයි ඉතින් සියලු මම්පෙත්වලට ඉඩහසර හොයලා දෙන, ඒක ඒ වෙනුවෙන් ගවේෂණය කරන කාලේ. ඉතින් ඒ කාලය තුල තමයි මං ඔය රස්සාවට යන්නේ, අධ්‍යාපනය ලබන්නේ, කලාවට යොමු වෙන්නේ. මොකද මං පේරාදීනට ගියාට පස්සේ මගේ මං ඊට කලිනුත් නාට්‍ය කරලා තිබුණා. නමුත් මගේ එක නාට්‍යයක් 1964 රාජ්‍ය නාට්‍ය උත්සවයට ඉදිරිපත් කළ එක අයින් කළා කිසියම් හේතුවක් නිසා. ඒක පුද්ගලික හේතුවක් නිසා වුණේ, මගේ නාට්‍ය නරකක් හින්දා නෙමෙයි. ඒක වෙනම කතාවක් කියන්න ඕන. නමුත් ඒ නාට්‍ය 1966 රාජ්‍ය නාට්‍ය උත්සවයට ආරාධිත නාට්‍යයක් හැටියට තෝරගත්තා. ඒ නිසා ඒ නාට්‍ය මට පේරාදෙණියේ අපේ එලිමහන් රංගපීඨයේ රඟ දක්වලා පෙන්වන්න අවස්ථාව ලැබුණා. ඒ නාට්‍ය උත්සවයේදී කුමක්ද නාට්‍ය? නොනිවෙන ගිනි කියන මමම ලියපු නාට්‍ය. ඒ නාට්‍ය නරඹලා තමයි බන්දුල ජයවර්ධන කියන මගේ නාට්‍ය ගුරුවරයා මුල් මාව හොයාගෙන එන්නේ මාත් එක්ක කතා කරන්න. එතුමා අපේ කෘෂිකර්ම දෙපාර්තමේන්තුවත් එක්කත් ඊට කලින් බෙරහඬ කියන නාට්‍ය නිෂ්පාදනය කරලා ඇඳුණු කමක් තිබුණ නිසා මාව එතෙන්දි මුණ ගැහිලා ඉතින් මාට හුඟක් ගුරුහරුකම් දෙනවා එතුමා. ඊට පස්සේ 1966 නාට්‍ය උත්සවයට එතුමාම කරන බිහිවනු බෝසතාණන් කියන නාට්‍යය මම රඟපානවා. ඒකේ මට සම්මාන සහතිකයක් ලැබෙනවා. ඉතින් ඒ අගේ දිග ගමනකට මට මුලපුරන් හම්බ වෙන්නේ නාට්‍යකරුවෙක් හැටියට ඒ බන්දුල ජයවර්ධන මහත්තයා මුණ ගැහුණු නිසා. ඊට පස්සේ බන්දුල ජයවර්ධන මහත්තයාගේ මාර්ගයෙන් මාව සරජ් චන්ද්‍ර මහත්තයාට මුණගස්සනෝ. ඒකේ ප්‍රතිඵලයක් හැටියට මං එලෝ ගිහින් මෙලවා කියන නාට්‍යය රඟපානවා. ඊට පස්සේ ප්‍රේමතෝ ජායති සෝකෝ කියන නාට්‍යයේ මං බටනලා වාදකෙක් හැටියට ඒ වාදක මණ්ඩලයේ ඉන්නවා, ජයන්ත අරවින්ද මහත්තයාගේ සංගීත කණ්ඩායමේ. ඉතින් ඒ වගේ පොඩි සුන්දර ගමන ආවේ ඒ 63 ඉඳලා තමයි. මං කල්පනා කළේ ඔබතුමා කවුරුන්දයි කියා. ඒක මොහොතක ඔබතුමා වාදකෙක්, තවත් විටක රංගවේදියෙක්, තවත් විටක ගේයපද රචකෙක්, කවියෙක්, කතුවරෙක්. මොනතරම් දුරද ඔබතුමාගේ හැකියාවේ පරාසය? අනේ ඉතින් අපිට කවදාවත් ඇසුරු කරන්න වුණේ නැති මහාචාර්ය එදිරිවීර සරච්චන්ද්‍රයන් වැනි මහා පෞරුෂයන් ඔබතුමා ඇසුරු කරලා තියෙනවා. එතුමන් කොයි වගේ කෙනෙක්ද? සරච්චන්ද්‍ර මහත්මයා ඉතින් වචනයේ පරිසමාප්තයෙන්ම ඇසුරු කරන්න ඉතාම ප්‍රිය මනුස්සෙක්.
ඒ කියන්නේ මගේ ජීවිතයේ ඒ කාලය හරිම ප්‍රියයි. ඒක මොකද බන්දු ජයවර්ධනන් සමග ඔහුගේ වටපුළුවේ නිවසට යනවා සරච්චන්ද මහත්මයා, ලලිතා සරච්චන්ද මහත්මය. ඒ ගිහිල්ලා රාත්‍රි භෝජන සංග්‍රහවලට ඉඳලා ඉතින් ලොකු ප්‍රිය සන්ධ්‍යාවන් ගත කරලා තියෙනවා. මට මතක් වෙනවා මම හිටපු ඒ හාල්මැයි කඳුර එතන ගේක මම් බෝඩ් වෙලා හිටියේ. සරච්චන්ද මහත්තයා ඉරිද දවස්වලට එයාගේ ෆොක්ස්වාගන් කාර් එකේ එනවා ඇවිල්ලා හෝන් ගහනවා, මාත් එක්කගෙන යනවා ගන්නුරුවට. ගන්නුරුවේ යන්නේ ඒ සීට් එකේ මට දෙනවා කලයක්, මේ මුට්ටියක්. ඒක අරගෙන අපි යන්නේ ගන්නුරුවේ. එයාගේ හිතවතුන් වගේක් කිතුල්රා ඒ දෙනවා ඔය මුට්ටියට කිතුල්රා පුරවගෙන ඇවිල්ලා. ඉතින් එදා දවල් තවත් හිතවතුන් සමග ඉතින් අපි අර කිතුල්රා බොන් බොහොම ඒ මට මගේ ජීවිතේ ඉතාම සුන්දරම අවධිය. ඒකම මමත් ඒ කාලේ ඒක සුන්දරත්වයට එක හේතුවක් වුණා. මගේ ආදර කතාවක් තිබුණා දිග. ඒ ආදර කතාවෙත් පසුබිම තුල තමයි මේ සියල්ල සිද්ධ වෙන්නේ. ඉතින් ඒක හින්දා මට ඒ අවධිය තමයි මගේ ප්‍රේම කතාවත්, මගේ ජීවන කතාවත්, මගේ අධ්‍යාපනයේ සියලු දේ එකම ගොඩ නැගුණේ පේරාදෙණිය ගත කළ අවධිය තමයි ඉතාම සුන්දර අවධියමයි. ඒ ඉතාම ආදරණීය සුන්දර අවධිය නිසා ද අපිට මුතුකොඩි හෙළන මල් වරුසාවේ ගීතය අයිති වුණේ. ඒ තමයි මගේ ප්‍රේම කතාවේ කේද වාචකේ. ඒ ප්‍රේම කතාවේ එක තැනක් තමයි අවසානයේ. අදටත් බොහෝ ප්‍රේමවන්තයින් තමන්ගේ ප්‍රේමය වෙනුවෙන් ඇස අග කඳුලක් තියාගෙන තනියම හන ගීතය. මැරෙන්නේ නැති ඒ ගීතය නොමියන ඔබතුමාගේ ප්‍රේමය හඳ ඉපදුනේ. ඒ ප්‍රේමය අතීතයට ගිය කතාවක්. ඒ අතීතයට ගිය කතාවල ඉතාම මිහිරිතැන් ස්පර්ශ කොට වර්තමානයෙන් තබා ඔබේ ජීවිතය සරසන්නටයි අද දවසේ ලෝෂන් බුලත් සිංහල නැමැති ඒ ඉතාම සුන්දර පෞරුෂය නැත් එෆ්එම් ඇදිරියට අපි කැඳවාගෙන ආවේ. කෙටි විරාමයකට යනවා. නැවත ඔබ ඉන්නා බව දන්නවා මම. ඉන්න කියා කියන්නේ නැතුවම මේ විරාමයට යන්නේ නිසයි. හොඳයි, ඒ විරාමයට පසුවත් ඔබත් එක්ක අපි ජීවිතය කියවන්නයි එන්නේ. ඇතැම් මොහොතක නොසිතන විදිහට ජීවිතයේ කටෝරකම් මැදින් ඉදිරියට ඇදී යන්නටම සිද්ධ වෙනවා ජීවිතය අරගෙන. එයයි ජීවිතයේ ස්වභාවය. නමුත් ලූෂන් බුලත් සිංහල මහත්මයා අපිත් එක්ක පිළිසඳරයේ දෙනකොට කියනවා, මට සිහිනයක් නෙවෙයි සිහින ගොඩක් තිබුණා. ඒ ඇතැම් සිහින කඩා වැටුණා. නමුත් සිහින කඩා වැටුණ මොහොතක මම කළේ එතන නතර වුණු එක නෙවෙයි ඒ සිහිනය වෙනුවට තවත් විකල්ප සිහිනයක් තෝරා ගැනීම කියලා. ඔබත් විකල්ප සිහින සොයා යන්න සජීවිතයෙහි හැසිරෙන මොහොතේ ලූෂන් බුලත් සිංහල මහත්මයා මා ඉදිරියේ සිටින මොහොතේ මම එතුමන්ගෙන් විමසන්න කැමතියි. ඔබතුමාගේ ජීවිතයේ හමුවුණු කල්යාණ මිතුරන් කවුරුන්දයි කියා. කල්යාණ මිත්‍රයෝ ගොඩාක් ඉන්නවා. කල්යාණ මිත්‍රයා කියන්නේ කවුද කියන එක මගේ වෙස්මුණ ගලවන නාට්‍ය ලියලා දෙනවා. තමන්ට ලබා ගන්න බැරි දේ ලබා ගන්න උදව් කරන, ඉවසන්න බැරි තවන් ඉවසන මිත්‍රයාට තමයි කල්යාණ මිත්‍රයා කියන්නේ. ඒ අර්ථයෙන් නම් අපිට කී දෙනෙක් එහෙම කල්යාණ මිත්‍රයෝ හිටියද කියලා හිතා ගන්න අමාරුයි. බොහෝ දෙනා ඉවසන්න පුළුවන් තරම් ඉවසන අය නෙමෙයි, ලබා ගන්න බැරි දේ ලබා ගන්න උදව් කරන අය නෙමෙයි. එහෙමත් කෙනෙක් තමයි එහෙම කල්යාණ මිත්‍රයෝ ඉන්නේ. ඉතින් ඒ හින්දා කල්යාණ මිත්‍රයා කියන ඒ අර්ථය අපේ වගේ සමාජයක හරි අමාරුයි විවරණය කරන්න. මොකද අත්දැකීම් අනුව බොහෝ වෙලාවට මගේ ජීවිතේ මට තද බල පහරවල් එල්ල කරලා තියෙන්නේ මගේ ළඟම හිටපු මිත්‍රයෝ. ඒ පහරවල් සමහර වෙලාවට ඔළුව කෙලින් තියාගන්න බැරි තත්ත්වයක හිටියනම් බිමම තමයි වැටෙන්නේ. ඉතින් ඒ නිසා මිත්‍රත්වය කියන එක හරීම මම දකින්නේ නිකම් මේ සෙල්ලම් වචනයක් නෙමෙයි. ඒක සෙල්ලමට පාවිච්චි කරන්න පුළුවන් වචනයක් නෙමෙයි. අපි අහලා තියෙනවානේ මිත්‍රත්වය වෙනුවෙන් දිවි දීපු චරිත අප අහලා තියෙනවා. ඉතින් එහෙම ඒ උතුම් සංකල්පයක් මිත්‍රත්වය කියන්නේ. ඒ වගේම ඒක අනිත් පැත්තට හිටියාම
සමහර ඒගොල්ලෝ ඒ මිත්‍රත්වය පාවිච්චි කරනවා තද බල පලිගැනීම සඳහා තමන්ගේ මිත්‍රත්වය. කල්‍යාණ මිත්‍රත්වය වෙනවන්නේ යන්න එතන. එවැනි මිතුරන් මිත්‍ර ප්‍රතිරූපකයින් ඔබට හමුවන අවස්ථාවල ඔවුන්ට සමුදුන්නේ කොයි වගේද ඔබ? මගේ ජීවිතයේ තියෙන ප්‍රධානම දෙයක් තමයි තරංගා මම හැමතිස්සෙම මට දැනෙනවා නම් ඔවුන්ට හෝ මට හෝ මේ සම්බන්ධය කරදරයක් කියලා මම නිතරම පුරුදු වෙලා හිටියේ අත්හරින්. මට මොනතරම් පාඩු වුණත් මම හැමතිස්සෙම කළේ අත්හරින එක. රැකියාව පව මට කරදරයක් වෙනකොට මම අත්හරිනවා. එහෙම තමයි මගේ ප්‍රේම සම්බන්ධය පවා එහෙමයි. තව කෙනෙකුට හෝ මට හෝ කරදරයක් කියලා දැනනකොට ඒක මොනතරම් වටින දෙයක් වුණත් ඒක මොනතරම් අමාරු ගිලිහෙන එක අමාරුවෙන් දරා ගන්න වුණත් මම පුරුදු වුණා අත්හරින්. අදත් මම ජීවත් වෙන්නේ ඒ අත්හරින්නට පුරුදු මනසින්. මට ඕන දෙයක් අත්හරින්න පුළුවන්. ඒ පීඩාකාරීද? පීඩාකාරී නම් පමණක් මම අත්හරිනවා. අත්හැරියාම තමයි හිතට සැනසීමක් එන්නේ. එතකොට මට පේනවා මමත් සැනසීමෙන් අර අත්හරිනු ලැබූ ද්‍රව්‍ය හෝ පුද්ගලයා හෝ යත් සැනසීමෙන් එනවා. මේවත් එක්ක ගැටෙන්න ගියොත් තමයි ඒක දුකක් බවට පත් වෙන්නේ. ඔබතුමා එතකොට රැකියාව පවා එසේ අතහැරලා තියෙනවද? ඔව්. මම රූපහානි සංස්ථාවේ මාව එක වතාවක් කිසිම වැරදක් නැතුව නිකරුණේ නිරපරාධේ එක වතාවක් වැඩ තහනම් කරලා අනිවාර්යෙන් වාඩි වෙවුවා. ඒ වෙලාවේ මට නැවත රක්ෂාවට එන්න කිව්වා ඒ කාලේ හිටියේ මාධ්‍ය ඇමතිතුමා විජම ලොකු බණ්ඩාර. මං කිව්වා මං එන්නේ නැහැ කියලා. මං එනවා නම් මට මෙන්න මේ දේවල් ලබා දෙන්න පුළුවන් නම් එන්නම් කිව්වා. එකක් තමයි මාත් එක්ක වැඩ තහනම් කළා බන්දුල විතානගේ මහත්මයව. එයා ඒ කාලේ එංගලන්තේ හිටියේ. එයාට යවලා තිබුණා තනතුර අත්තරය මේ නියෝගේ. ඒක අයින් කරලා බන්දුල විතානගේවත් ගන්න ඕන නම් තමයි මං එන්නේ කියලා මං කිව්වා. ඊට පස්සේ අපි දෙන්නම රැකියාවට ගියා. නමුත් මගේ මට નિયમિત මට නැති කරපු මගේ උසස් වීම ඒ යම් දෙයක් ඒක මට ලබා දුන්නේ. මං ඉල්ලාසු. ඔය ජාතික රූපවාහිනියේ ඔබතුමා සේවය කරපු ගොඩනැගිලි හැදෙන දිහත් ඔබ ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවේ ඉඳන් බලාගෙන හිටියා නේද? ඔව්. එතකොට මං ගුවන්විදුලියේ සේවය කරන්නේ. ඉතින් අපේ ගුවන්විදුලි ඉස්සරහා තිබුණේ හොකි ගහන ක්‍රීඩාංගණය. ඒ ක්‍රීඩාංගණය ඉතින් අපිට පේනවා වෙනස් වෙලා ගිහිල්ලා ගොඩනැගිල්ලක් හැදෙනවා. ඉතින් අපිට කිව්වා මේක තමයි ලංකාවේ පළවෙනි රජයේ රූපවාහිනි නාලිකාව වෙන්නේ කියලා. ඉතින් ඒක ගොඩනැගිල්ල හැදෙනවා. හැදිලා ගිහිල්ලා ඉතින් අපි මේක දිහා බලාගෙන ඉන්නේ. මට කවදාවත් හිතක තිබුණේ නැහැ මේ රූපවාහිනියේ යන්න ඕයේ මාධ්‍යයට ඇතුළු වෙනවා. මොකද මම ගුවන්විදුලි හුඟක් ආදරෙන් වැඩ කළා. ඒ ගුවන්විදුලි ඉන්න කාලේ තමයි මගේ නිර්මාණ ගොඩක් ආවේ. රතු වැට්ටකාරි, තාරා උගලිති වගේ නාට්‍ය නිර්මාණ ඔක්කොම කළේ ගුවන්විදුලියෙන්ද. මගේ හොඳම ගීත ලියුනේ මම ගුවන්විදුලියෙන්ද. ඉතින් ඒකෙන් තමයි ගුවන්විදුලිට වඩා ආදරේ කළා. මම අරක ගැන සිහිනයක් දැක්කේ නැහැ රූපවාහිනි මාධ්‍යයට ඇතුළු වෙන්න ඕන කියලා. නමුත් එක් දවසක් හිටියේ එතකොට අපේ අධ්‍යක්ෂ ජනරාල් සභාපතිතුමා වුණේ තේවිස් ගුරුගේ මහත්මයා. මටයි බන්දුල විතානගේටයි එන්න කිව්වා. අපි දෙන්න තමයි හැමදාම. එතකොට අපි දෙන්නට කියන්නේ රයිගමයි ගම්පලයි කියලා. අපි දෙන්නට එන්න කිව්වා. තව විග්නේශ්වරන් කියලා හිටියා දෙමළ වැඩසටහන් නිෂ්පාදකවරයෙක්, එයාටත් එන්න කියලා. තමුසෙලා හෙට නෙමේ අනිද්දා මැලේසියාවට යන්න සූදානම් වෙන්න ඕනේ කිව්වා. ගිහිල්ලා ගෙවල් වලට කියන්න කියලා. දැන් හෙට නෙමෙයි අනිද්දා. මම අද හවස කියන්න. ඉතින් මං කිව්වා සර් අපිට මේ මට නම් මේ પાස්පෝර්ට් එකක්වත් නැහැ කියලා. නෑ නෑ ඒවා ජිමි බරුෂා ඒවා කරලා දෙයි. ඔයගලන්ට ඒ ඔයගොල්ලෝ කරදර වෙන්න එපා. ඔක්කොම බලයි. ගෙවල් වලට කියනවා අනිද්දා යනවා කියලා. ඒ වගේ අපිව හදිස්සියේ මැලේසියාවේ AIBD ආයතනයට යවනවා රූපවාහිනී මාධ්‍ය පිළිබඳ පුහුණුවකට. හා හා මාස එකහමාරක විතර පුහුණුවකින් පස්සේ අපි
ලංකාවට නැවත එනකොට අපි තුන් දෙනාවම රූපවාහිනි සංස්ථාවට මුදා හැරලා. ඒ මොකද හේතුව ඒ කාලේ ටිප් කරලා තිබුණේ රූපවාහිනියේ පළවෙනි සභාපතිතුමා වෙන්නේ තේවිස් ගුරුගේ මහත්මයා කියලා. අපේ අවාසනාවට එතුමා එන්නේ නැහැ එතෙන්ට. එන්න ලැබෙන්නේ නැහැ. එතුමා ITN ආයතනයට යනවා. අපේ ආයතනයට MG පෙර මහත්මයා එනවා. කොහොම හරි ගුවන්විදුලියෙන් ආපු අපි බොහෝ දෙනාට රූපවාහිනියේ පොඩි ආගන්තුක තැනක් වෙනවා. මොකද අපිව ප්‍රතික්ෂේප කරන බලවේග ගොඩක් ඇතුල් වෙනවා. මොකද අපිට නමක් තිබුණා. දැන් මඩවලේස් රත්නායක, HM ගුණසේකර ඔය වගේ ගණනක් හිටියා අපිත් එක්ක. නමුත් මට හිතුණා මගේ ජීවිතයේ නිර්මාණශීලී අවධිය අපතේ ගියා කියලා රූපවාහිනියේ ගත කරපු කාලය තුළ. ලූෂන් වලත් සිංහල මහත්මය, ඒ ඔබතුමාගේ සිහින අතර තිබුණු දුක් මුසුතැන්. එතකොට 1971 අවුරුද්දේ නිවේදකයෙක් හැටියට ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවට බැඳුණු ඒ සුහුඹුල් යෞවනය, ඒ වකට පැවති ගුවන්විදුලිය කොයි වගේද? ඒක නම් ඉතාම සුන්දර අවධියක්. ඒ කියන්නේ මම ගුවන්විදුලිය යනකොට 71 මම යන්නෙත් රාජ්‍ය සේවය අවුරුදු 9ක් විතර ලිපිකරුවෙක් හැටියට වැඩ කරතා. ඒකෙනු ආභාෂයක් අරගෙන රූප ගුවන්විදුලියේ තිබුණු ලොකුම දේ තමයි එවකට හිටපු මහගමසේකර, සුගතපාලද සිල්වා, මදවලේස් රත්නායක, විමල්ල බේසුන්දර, ඩෝල්ටන් අල්විස් මේ සියලු දෙනාම පිරිවරාගෙන තමයි අපි එතන හිටි. ඒ අවධියේ මට කවදාවත් අමතක වෙන්නේ. ඒක තමයි ලොකු හොඳම අපි යහපත් ඇසුරක් ලැබපු, යහපත් මිනිසුන් එක්ක කටයුතු කරපු, එකිනෙකාට සහයෝගයෙන් ආදරෙන් කටයුතු කරපු අවධියක් ඒක. ඒ සුන්දර අවධිය අපිට ඇසුරු කරන්නට නොවුණු ඔබතුමා ඉතාම වාසනාවන්ත හැටියට ඇසුරු කරපු ඒ අවධියේ ඔවුන්ගේ ඇසුර කොයි වගේද දැනුනේ? ඔබේ, ඔවුන් සහ ඔබේ හමුවීම්, පිළිසඳර, උත්සව මේවා තියෙන්නේ නැති? ඔව් අනන්ත. ඒ කියන්නේ ඒ අවධියේ දැන් මගේ ළඟම හිටපු, මගේ මේසෙට කිට්ටු හිටපු කෙනෙක් තමයි සුගත පාසිල්ල මහත්මයා. දැන් මම නාට්‍යකාරයෙක් කියලා දැනගත්තාම එයා මාත් එක්ක පුදුම සමීපතාවයක් ඇති වුණා. ඒකම දැන් මම මහගමසේකර මහත්මයා සුගත පාසිල්ල මහත්මයාට කිට්ටුවම තමයි මේසෙක හිටියේ. මම ගිහිල්ලා ස්වල්ප කාලෙකින් එතුමාට රජයේ ලලිත කලායතනයේ විදුහල්පති තන්ත්‍ර ලැබිලා එයා ගුවන්විදුලියෙන් ගියා. එතකොට දයානන්ද ගුණවර්ධන මහත්මයා දිගටම අපිත් එක්ක හිටියා. හැමතිස්සෙම දැන් මම රත්වැට්ට කාර්ය කරනකොට, රත්තරාව කරනකොට මේ සියලු දෙනාම අපිට ආශිර්වාද කරනවා. ඒගොල්ලොත් එක්ක තමයි මේ දේ කරන්නේ. ඉතින් ඒක නිසා අපි හැමතිස්සෙම තනි වුණේ නැහැ කියන හැඟීම තිබුණා. ඒක තමයි වැදගත්. මම උගහක් සුගතපාල මහත්මයාගේ නාට්‍යවල රඟපෑවා ඒ කාලේ ගුවන්විදුලියෙන් දෙන්නේ. තුරංග සන්නිය, දෑවැද්දෝ, නන්දි විශාල, දුන්න දුනුගමුවේ මේ මුතු කුමාරි නාට්‍ය ගණනාව. ඉතින් හරි පුදුම සමීපත්වය. ඒ ඇසුර මට හමු වෙච්ච සුන්දර මිනිසුන් අතර එක්කෙනෙක් තමයි සුගතපාසිල්ල මහත්මයා. ඒ වගේ හරිම හොඳ අවංක මනුෂ්‍යත්වයේ තියෙන මිනිස්සු ඉදදී බොහොම අඳුනෙන්නේ. අන්න එහෙම කෙනෙක් එයා. ඉතින් ඒ වගේ අපි අතරේ ලොකු සාමූහිකත්වයේ හරි තදින් තිබුණා ඒ කාලේ. නමුත් මට රූපහානියට ගියාට පස්සේ තමයි දැනුනේ ඒව මට ඔක්කොම අහිමි වුණා නේද කියලා. මම නිකන් ආගන්තුකෙක් බවට පත් වුණා වෙනත් තැනක ගිහිල්ලා කියලා. නමුත් මේ රට ඇතුළට නම් ඔබ ආගන්තුක නැහැ. කොහෙ ගියත් ඔබ රුවින් හඬින් ගුණෙන් මුළු ලංකාව මදුරනවා. ඒ නිසා ඔබ තනි වෙලා නැහැ ජීවිතේ කිසිම අවධියක, මම නම් කල්පනා කරන්නේ. එතකොට ඔබතුමාගේ ජීවිතේ හමු වූ ගුරුවරුන් ගැන මතක් කළොත්? මට හමු වූ ගුරුවරුන් ඉතින් ඇත්තටම මගේ ජීවිතේ පුංචි කාලේ ගුරුවරු ගොඩක් හිටියා. එයිනුත් මං දේවල මධ්‍යම විද්‍යාලයට ගිය අවදී ගුරුවරියන් හිටියා දෙතුන් දෙනෙක්. ඒකම ඒ දේවල මධ්‍යම විද්‍යාලේ ඉඳද්දී මට මුණ ගැහුණු තවත් චරිතයක් තමයි එවකට හිටපු විභාග කොමසාරිස්වරයෙක් හිටියා, LLK ගුණතුංග කියලා. ඒ මහත්මයා හිටියේ දේවල මධ්‍යම විද්‍යාලේ සමීප තැනක පොලිසියට කිට්ටුව ස්ථානයක. එයා අපේ ඉස්කෝලේට ඇවිල්ලා
අපේ විදුහල්පතිකෙන් අවසර ඉල්ලා හිටියා. මේ ඉස්කෝලේ ඉන්න කලාකාර දරුවෝ ගොඩක් ඉන්නෝ, ඒගොල්ලොත් එක්ක යාට නාට්‍යයක් කරන්න අවසර දෙන්න කියලා. ඒ නාට්‍යයේ ඒ නාට්‍යය තමයි අශෝකමාලා කියන නාට්‍යය. එතකොට ඒ නාට්‍ය තුලින් මං අඳුනාගත්තු විශිෂ්ට පුද්ගලයෙක් තමයි එල්.එල්.කේ. ගුණතුංග මහත්මයා. මට ඉස්සෙල්ලම පාඩම කියලා දුන්න අයගෙන් ජීවිතය පිළිබඳ එයා කියලා මට හිතුණා. මොකද එයාගේ ගෙදෙට්ට ගිය දවසක, එක දවසක මාත්තව කොස්ත කියලා මගේ යාළුවෙක් ඉතින් අපි දෙන්න ගිය වෙලාවේ අපි දෙන්නට තේ දෙකක් ගෙනත් දුන්නා. මම ඒ තේ එක මෙහෙම බොන්නකොට මට තේරුණා ඒක තේ උණුයි කියලා. මට ඒ දිහා දැනගත්තා මගේ චලනයන්ගෙන් මේක උණුයි කියලා. මට කිව්වා මම බොන්නේ හැමතිස්සෙම නිවාගෙන කියලා. එල්.එල්. ගුණතුංග මහත්මයා කිව්වා එයා බොන්නේ හැමතිස්සෙම තේ එක නිවාගෙන. කියන්නේ උණු උණුවෙන් බොන්න යන්නේ පාගේ කියලා. ඒක ලොකු අර්ථයක්. ඔව්. ජීවිතේටම. ජීවිතේටම. මම හිතන්නේ ඒක තමයි මට හොඳටම මතකේ තෝවා. ඊළඟ එක තමයි එයාගේ මතකය මට දුක්බරම දේ. මම ආස කරනම ගීතයක් තිබුණා. ඒ කාලේ මම බලපු පළවෙනි හින්දි චිත්‍රපටි අල්බේලා කියලා. ධීරේසේ ආචාරි අකියන මේන් ඉන්දියා කියලා සින්දුව. එක දවසක් මම අශෝකමාලා නාට්‍යයේ පුහුණුවීම් කරන අතරතුරේ ඒකේ බටනලා වාදකයෙකුත් හිටියා. මම එයාගේ බටනලාව අරගෙන අර ධීරේසේ ආචාරි සින්දුව වැයුවා. එල්.එල්.කේ. ගුණතුංග මහත්මයාට හොඳටම කේන්ති ගියා. මේක කොලම් අඩුවක් කරගත කියලා හොඳටම කෑ ගහලා බැනලා මේ එදා පුහුණුවීම් නැවැත්තු. ඉතින් පස්සේ මට හරි මොකද්ද මේම කියලා. ඊට පස්සේ දවසක මෙයා මාවයි තවත් එක්කෙනෙකු එක්කගෙන ගියා ඒක ගෙදර. ගිහිල්ලා අපි දෙන්න එක කතා කළා. මට සමාවෙන්න එදා මට කේන්ති ගියාට කියලා මං කියන්නම් ඇයි මට කේන්ති ගියේ කියලා. ගිහල කාමරයකට එක්කරගෙන ගියා. එතන සිතාර එකක් තියෙනවා. ඒ සිතාරක පෙන්නලා කිව්වා දූෂන් මගේ දුව ජීවත් වෙලා ඉන්න කාලේ ඔය ගීතේ මේ සිතාරකෙන් වාදනය කරනවා මං අනන්ත අහගෙන ඉන්නවා. දැන් මට ඒක අහන්න බෑ. ඊට පස්සේ මං හැව මොකද්ද ඇයි මොකදුනේ. එයාම හැමදාම ඉස්කෝලට ගෙනිහිල්ලා තියෙන්නේ කාර් එකෙන්. එක දවසක් කාර් එකේ යවන්න බැරි වුණා. එදා මෙයා වාහනයක හැප්පිලා නැති වෙනවා. ඒ වේදනාව තමයි අර එදා යා පිටකලේ මං අර ධීරේසේ ආදියාරේ සින්දු වාදනය කරන්නේ. ඒ මං මට එදා ඇති වුණු දුක ඒ මට අමතක කරන්න බැරි වෙල්ලෙල්කේ. ගුණතුංග මහත්මයා ඒ තරම් දුක් වේදනාවක් දරාගෙන තමයි අපිත් එක්ක මේ නාට්‍ය වුණ වෙන තේසියෝ දේම කරන්නේ. ඇත්තටම අපි මතු පිටින් කෙනෙක් දිහා බලලා මේ විදිහයි කියලා හිතුවත් ඔවුන්ගේ ඇතුළාන්තයේ මොන තරම් නම් දේවල් තියෙන්න පුළුවන්ද? ලූෂන් බුලත් සිංහල මහත්මයා, ඔබතුමා මේ වගේ තවත් කෙනෙකුගේ දේවල් වලට සංවේදී වෙමින්, ඔබේ දේවල් වලට සංවේදී වෙමින්, අතිශය සියුම් කඳුලකින් ඇස් සරසා ගනිමින් ඉන්න හරි අපූරු පිරිමිහිතක් තියෙන හින්දාද දෙයනේ මේ තරම් ලස්සන ගේය පද රචනා මේ විදියට උපදින්නේ? මොකද්ද මේකේ රහස? මගේ ගේය පද රචනාවල මූලික තේමාව බොහෝ වෙලාවට ආදරේ. මම ජීවිතේ ආදරය කරලා තියෙන්නේ අම්මා ඇරුණාම එකම එක කාන්තාවකට. ඒ වකට ඉතාමත්ම ප්‍රසිද්ධ කාන්තාව. මම පේරාදෙණියෙන් දැද්දි මාත් එක්ක වෙන තරුණියක් මා දිහා බලන්නෙත් නැහැ නිසා. කොහොම හරි ඉතින් ඒ ආදරේ ඒ දීර්ඝම එකක් මට උදව් කරලා තියෙනවා. මගේ ජීවිතේ යාමට හුඟක් උදව් කරලා තියෙනවා. මං විභාගයට අන්තිම කාලේ නෝපේ වැටුප් රහිත නිවාඩු දාලා මාසයක් විතර ජීවත් වුණා. එතුමිය තමයි මට උදව් කළේ මගේ ඉගෙනීමට. ඒ නිසා මං ණයගැති. නමුත් කිසියම් හේතුවකට හේතුවක් නිසා, හේතුවක් කියන්නේ ඇගේ